අයිබෝන් හැමෝටම C++ ප්‍රෝග්‍රෑමින් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳම IDE එකක් තමයි Visual Studio Code කියන්නේ. Visual Studio Code වලට අපිට පුළුවන් C++ extension එක install කරලා compile එකකුත් install කරලා ගොඩක්ම ලස්සන coding environment එකක් එක්කම විවිධ shortcuts එක්ක intelligence features එක්ක smooth එකේ coding කරන් යන්න. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Visual Studio Code C++ programming වලට setup කරගන්න හැටි. මුලින්ම ඔයා යන්න ඕනේ visualstudio.com වලට. මම පල්ලෙහා description එකේ link එකක් දාලායි තියෙන්නේ. එතන ගියපු ගමන් ඔයාලට මේ වගේ page එකක් load වෙනවා. පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා මෙතන download Visual Studio Code කියලා තියෙනවා. Visual Studio නෙමෙයි Visual Studio Code. ඒකට ගිහලා ඔයාගේ operating system එකට ගැලපෙන විදිහට download කරගන්න. මම පාවිච්චි කරන්නේ Windows. ඉතින් මම Windows install එක download කරනවා. ඔයාලට පුළුවන් මෙතන තියෙන වෙනත් package එකකින් ඔයාගේ OS එකට ගැලපෙන install එක download කරගන්න. ඉතින් මේ විදිහට click කරාට පස්සේ අපිට මේ විදිහට documentation page එක load වෙලා මේ විදිහට අපේ download එක pop up වෙනවා. දැන් අපි Visual Studio Code download කරලා ඉවරයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ compile එකක් download කරන්න. ඔයාලට පුළුවන් මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එකට ගිහිල්ලා මෙන්න මේ page එකට එන්න. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් download කියන එක click කරලා download කරගන්න file එක. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් download anyway කියන එක click කරලා මේක download කරගන්න. ඉතින් මේ ඔක්කොම download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් Visual Studio Code එක මේ විදිහට double click කරලා yes දීලා install කරගන්න. accept කරලා next දීලා දිගටම මුකුත් ප්‍රශ්නයක් නැහැ. මේ ටික check කරන්න අනිවාර්යයෙන්. මොකද නැත්තම් අපිට අලුතෙන් files එහෙම හදනකොට පුංචි ප්‍රශ්න එනවා. අපිට මේවා open කරගන්න හැම ලේසි මේ විදිහට මේ ටික check කරලා තිබ්බොත්. ඔයාලා desktop icon එක හදන්න ඕන නම් check කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේක check කරලා finish කියන එක දෙන්න. ඉතින් මේ විදිහට Visual Studio Code install වුණාට පස්සේ මේ විදිහට ඔයාලට startup page එක බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා extensions කියලා බටන් එකක්. ඒක click කරලා search කරන්න C++ කියලා. ඊට පස්සේ මෙන්න මේක click කරලා ඔයාලට පුළුවන් install කියන එක click කරන්න. ඊළඟට කරන්න ඕන දේ තමයි compile එක install කරන එක. මේ විදිහට ඔයාලට පුළුවන් MINGW කියලා අපි download කරගත්ත compile එක double click කරලා මෙතනින් ඔයාලට සිද්ධ වෙනවා C කියලා දෙන්න. C drive එකට තමයි මේක install කරන්න යන්නේ. C එකේ root එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට extract කියන එක දෙන්න. ඉතින් ඒකට installation එක ඉවර වුණාට පස්සේ ඒකේ close වෙලා යයි. ඊට පස්සේ C drive එකට ගියොත් ඔයාලට පුළුවන් MINGW කියලා folder එකක් බලා ගන්න. මේකේ අපේ compile එක තියෙනවා bin folder එක ඇතුලේ. ඉතින් ඊළඟට අපි කරන්න ඕන දේ තමයි path variable එක setup කරගන්න ඕනේ අපේ compile එක හඳුන ගන්න පුළුවන් විදිහට. ඒකට ඔයාලට පුළුවන් start menu එකට ගිහිල්ලා search කරන්න environment variables කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් edit the system environment variables කියන එක click කරලා එතකොට එන dialog එකෙන් environment variables කියන එකට ගිහිල්ලා එතන පල්ලෙහා තියෙනවා path කියලා එකක්. මෙතන system variables වල ඒ path කියන එක click කරලා edit කියන එකට යන්න. ඒත් එක්කම අපි C drive එකට ගිහලා මෙතන MINGW කියන folder එකට ගිහලා bin කියන folder එකට ගිහලා මෙන්න මේ path එක copy කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන new කියන එකට ගිහලා ඒ path එක paste කරන්න. ඉතින් මේ විදිහට paste කරාට පස්සේ ඔයාලට පුළුවන් OK press කරලා ආයෙත් OK press කරලා ආයෙත් OK press කරලා සියලුම වෙනස්කම් ටික මේ විදිහට accept කරගන්න. දැන් compile එක වැඩද කියලා බලන්න ඔයාලට පුළුවන් මොකක් හරි command prompt එකක් open කරගන්න. මම මේ විදිහට command prompt එක open කරගෙන type කරනවා G++ කියලා. ඉතින් එතකොට ඔයාලට මේ වගේ error එකක් එනවා නම් G++ install වෙලායි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටිකෙන් අපි අදට නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් නම් බලමු කොහොමද Visual Studio Code එක ඇතුලේ අපි project එකක් හදලා ඒක ඇතුලේ කොහොමද simple program එකක් ලියලා Visual Studio එක ඇතුලේ මේක run කරන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එක බලවට ඔයාලට ගොඩක් ස්තුතියි. අද වීඩියෝ එකේ මාකරේ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. මීට කලින් මම වීඩියෝ එකක් කරා code blocks install කරගන්න හැටි. මේ පාත් එක ඔයාලට ටිකක් විතර අමාරුයි වගේ හිතනවා නම් අනිවාර්යෙන් code blocks වීඩියෝ එක බලලා code blocks ID එක download කරලා ඒ පාත් එක යන්න. ඒක නම් ගොඩක්ම ලේසි. අපිට මේ විදිහට නටන්න දේවල් නැහැ. ඒ වගේම මම තවත් වීඩියෝ එකක් ගෙනා Visual Studio ID එක install කරගන්න හැටි ගැන. ඉතින් එතනදී අපිට මීට වඩා powerful ID එකක් තමයි හම්බ වෙන්නේ. ඒත් එක්කම ටිකක් ලොකු size එකෙන් වැඩි CPU intensive ID එකක් තමයි Visual Studio කියන්නේ. කොහොම නමුත් අද වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. අපි එන ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.